වෙනද වගේම අදත් මගේ channel එකත් එක්ක එකතුලා ඉන්න ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනත් තියෙන්නේ ඇඩ් ක්ලික් කරලා ඔයාලගේ බැංක් එකටම withdraw ගන්න පුළුවන් site එකක් ගැන. ඒ කියන්නේ ඔයාලට PayPal ගන්නත් පුළුවන්. එහෙම PayPal නැති කෙනෙක් ඉන්නවා නම් ඔයාලගේ බැංක් එකටම withdraw ගන්න පුළුවන් site එකක් ගැන. අනිත් site වල වගේ මේකේ ඔයාලට විනාඩියක් දෙකක් ඇඩ් එක දිහා බලන් ඉන්න ඕනේ නැහැ. ඔයාලට මම කියලා දෙන්නම් රෙජිස්ටර් වෙන තැන ඉඳලා withdraw එකක් ගන්න තැනට එනකල් හැම දෙයක්ම ඔයාලට මම මේ වීඩියෝ එකේ කියලා දෙනවා. වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා. ඔයාලා තාම මාත් එක්ක එකතු වෙලා නැත්නම් මගේ channel එක subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. මේ වගේ අලුත් e-money වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් මගෙන් ඔයාලට දැනගන්න පුළුවන් වෙන නිසා හරියන්නේ වීඩියෝ එකට යන් අය බලන්න මම ඔයාලට කියලා දෙන්නම් මේ site එක register වෙන තැන ඉඳලා withdraw එකක් ගන්න තැනට එනකල් වීඩියෝ එක skip නොකර බලන්න. ඒ නිසා මොකද එක තැනක් හරි මඟ යරනොත් ඔයාලට එකකින් පාඩුවක් වෙන්න පුළුවන්. ඒක නිසා හරියන්නේ වීඩියෝ එක පියම් බලන්න කොහොමද මේ site එක වැඩ කරගන්නේ කියලා. හොඳයි යාළුවනේ මම ඔයාලට description එකේ දාලා තියෙන link එකෙන් ආවට පස්සේ ඔයාලට site එකේ home එක මෙන්න විදිහට තමයි පෙන්නන්නේ. ඔයාලට පේනවා ඇති මේ site එකේ නම තමයි star click in site එක. මම මේ site එකේ වැඩ පටන් ගත්තේ මගේ යාළුවෙක්ගේ payment proof දැකලා ඒ වගේම මේ site එක මට 100%ක් sure නිසා මම මේ site එකේ 3700ක් දීලා plan එකක් buy කරන් තමයි දැනට වැඩ කරන්නේ. ඔයාලට මම ඒවත් එක පෙන්නන්න. මොකද මේ site එක 100%ක් sure නැත්තම් මම කවදාවත් ඒ වගේ plan එකක් buy කරන්නේ නැහැ අතින් සල්ලි දීලා. එහෙම කරෙත් මේ site එක sure මේ site එකෙන් සල්ලි අරන් තියෙන නිසා හරියාළුනේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන පළලට පස්සේ මෙතන තියෙනවා start now කියලා බටන් එකක්. අන්න එතන ප්‍රෙස් කරගන්න. එතෙන්ට ගියාට පස්සේ මෙන්න මේ විදිහ එකක් ඕපන් වෙනවා. ඔයාලා මෙතනින් මෙන්න මේ publisher sign up කියන තැන තෝරගන්න ඕන. එතෙන්ට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට register form එක open වෙනවා. මෙන්න මේ විදිහට register form එක open වුණාට පස්සේ ඔයාලා උඩින්ම first name එක දෙන්න ඕන. දෙවනියට last name එක දෙන්න ඕන. ඊළඟට ඔයාලගේ birthday එක අහනවා. birthday එක දෙන්න මෙතෙන්ට මෙන්න මෙතෙන්ට ඔයාලගේ address එක, ඒ කියන්නේ ගෙදර address එක දෙන්න. මේකට හරි විස්තර දෙන්න යාළුවනේ. මොකද වීඩියෝ එකක් ගන්න යද්දී ඔයාලට ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඒක නිසා ඊළඟට ඔයාලගේ city එක අහනවා මෙතනින්. city එක ඔයාලා දෙන්න දෙන්න. ඔයාලගේ city එක මෙතන නම් ඔටෝම මෙන්න මෙතන ඔටෝම ඔයාලගේ country එක select වෙලා ඇති. ඒක එහෙම තියන්න. මෙන්න මෙතන ship code කියන තැන මේ ship code එක කියන්නේ ඔයාලගේ මෙන්න මෙතන city එකට අදාළ code එක. ඒක ඔයාලට ගන්න පුළුවන් Google එකේ search කරලා. එතනින් අරගෙන මෙතන මේ code එක type කරගන්න ඕන ඔයාලා. අනිවාර්යයෙන් මේ විස්තර ටික අඩු නැතුව පුරව ගන්න ඕන. මොකද නැත්තම් ඔයාලට මේකේ sign up කරගන්න දෙන්නේ නැති හින්දා register වෙන්න දෙන්නේ නැති නිසා හරියවලු. ඊළඟට මෙන්න මෙතන ඔයාලගේ වැඩ කරන ෆෝන් නම්බර් එකක් අනිවාර්යෙන් දෙන්න. ඊට පල්ලෙහෙමුත් ඒ ෆෝන් නම්බර් එක මිල්ලනවා. එතෙන්ටත් ෆෝන් නම්බර් එක දෙන්න. මෙන්න මෙතන ධන 94 කියලා වැටිලා ඇති. එතන ඔයාලා බිඳුව නැතුව ඔයාලගේ ෆෝන් නම්බර් එක ටයිප් කරගන්න. ඊළඟට ඔයාලගේ Gmail address එකක් මෙන්න මෙතෙන්ට ඉල්ලනවා. අනිවාර්යෙන් මෙතෙන්ට වැඩ කරන Gmail එකක් දෙන්න. මොකද මෙයාලා confirm mail එකක් එවනවා. ඒක නිසා මෙන්න මෙතන ඊළඟට
ස්ට්‍රෝන් පාස්වර්ඩ් එකක් අනිවාර්යයෙන්ම දිය යුතුයි. මොකද ස්ට්‍රෝන් පාස්වර්ඩ් එකක් නැත්නම් මේකේ රෙජිස්ට්‍රේෂන් එක කරන්න බැරි නිසා අනිවාර්යෙන් හොඳ ස්ට්‍රෝන් පාස්වර්ඩ් එකක් දෙන්න. පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙයාලා පොඩි ප්‍රශ්න දෙකක් අහලා තියෙනවා. අන්න එතනින් මේ උඩින් ඔයාලට මෙන්න මේ කැමති ප්‍රශ්නයක් ඔයාලා තෝරාගෙන මෙන්න මෙතනින් ආන්සර් දෙන්න පුළුවන්. මෙන්න මෙතනින් අහලා තියෙන්නේ මේ සයිට් එක කොහොමද හම්බුනේ කියලා. අන්න එතෙන් ඔයාලා තෝරලා ඔයාලට කැමති එකක් දෙන්න පුළුවන්. මෙන්න මේ Reffarel ID කියන තැනට ඔයාලා මේ උඩින් වැටෙන කෝඩ් එක ටයිප් කරගන්න ඕන. ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන Reffarel ID එක අන්න ඒක ඔයාලට මේක දෙන්නත් පුළුවන්. මෙන්න මෙතන යටින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ උඩින් තියෙනවා අකුරු ටිකක්. මෙන්න මෙතන අකුරු ඉලක්කම් වගේ ඒ වගේ ටිකක් තියෙනවා. අන්න ඒක මෙන්න මෙතන හරියටම ටයිප් කරගන්න ඕන. ඒ කරලා මෙන්න මෙතන තියෙනවා I am confirm කියලා. අන්න එතන ටික් එක දාගෙන register කියනකොට ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ ඔයාලව එක්කන් යන්නේ මෙන්න මේ විදිය මම ඔයාලට ගිහින් පෙන්නන්නම්. මෙන්න මේ විදිහට එන අලුත් පේජ් එකකට තමයි ඔයාලව එක්කගෙන යන්නේ. මෙතෙන්ට ආවට පස්සේ මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා වගේම ඔයාලගේ Gmail එකට මෙයාලා confirm mail එකක් එවලා තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම් මට ආපු mail එක. මෙන්න මේ විදිහට යාළුවනේ. මෙන්න මේ විදිහට මෙයාලා activation mail එකක් ඔයාලට එවනවා. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ තියෙන link එක උඩ ටච් කරගන්න විතරයි තියෙන්නේ. ටච් කරගත්තට පස්සේ ආපහු ඔයාලා මෙන්න මෙතන sign in කියන තැන ටච් කරලා ඔයාලා දීපු Gmail එකයි password එකයි දීලා මෙන්න මෙතෙන්ට ඔයාලා දීපු Gmail එකයි password එකයි මෙතන type කරගෙන ඔයාලට මේකට log වෙන්න පුළුවන්. log වුණාට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේක මේ site එකේ home එක පෙන්නන්නේ කියලා. හරියන්නේ ඔයාලා මේ site එකට log වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලව silver members කෙනෙක් විදිහට තමයි මේ site එකට ඔයාලව එක්කගෙන ඉන්නේ. හරිද? ඔයාලට කරන්න තියෙන්නේ ඉස්සෙල්ලාම මෙන්න මෙතන තියෙනවා verification කියලා. අන්න ඒක ටච් කරගන්න ඕන. ටච් කරගත්තට පස්සේ මෙන්න මෙතන ඔයාලගේ ෆෝන් නම්බර් එක දෙන්න තියෙනවා. මෙන්න මෙතන එතන ඔයාලගේ ෆෝන් නම්බර් එක දීලා මෙන්න මෙතන ටික් එක දාගෙන send me verification code කියන තැන ඔයාලා ටච් කරගත්තට පස්සේ ඔයාලගේ ෆෝන් එකට ඔයාලා දීපු නම්බර් එකට කෝඩ් එකක් එනවා. අන්න ඒ කෝඩ් එක මෙන්න මෙතන ටච් කරගෙන verify කරගන්න ඕන. ඒක අනිවාර්යෙන් කරගන්න ඕන. තව දෙයක් කියන්න තියෙනවා. ඔයාලට මෙන්න මෙතන පේනවා ඇති setting කියලා icon එකක්. අන්න එතෙන්ට යන්න. එතෙන්ට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මෙන්න මෙතන තියෙනවා bank account කියලා තැනක්. අන්න එතෙන්ට යන්න. එතෙන්ට ගියාට පස්සේ ඔයාලා මේකේ ඔයාලා බැංක් එකට withdraw ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලා මෙන්න මේ ෆෝම් එක fill කරගන්න පුළුවන්. මෙන්න මේ ෆෝම් එක හරියටම fill කරගෙන මෙන්න මෙතන save change කියන තැන ටච් එකක් දෙන්න. ඔයාලා මේකේ PayPal ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මෙතන තියෙනවා payout setting කියලා. අන්න එතෙන්ට යන්න. එතෙන්ට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති ඔයාලගේ PayPal email address එක මෙතෙන්ට ඉල්ලනවා. ඒ කියන්නේ ඔයාලා PayPal එක හදලා තියෙන Gmail එක මෙතෙන්ට දෙන්න. ඒ වගේම ඔයාලට පේනවා ඇති යටින් තියෙනවා Bitcoin wallet address කියලා. ඒ කියන්නේ ඔයාලා මේකේ withdraw ගන්න කැමති නම් Bitcoin විදිහට ඔයාලට එතෙන්ට ඔයාලගේ Bitcoin address එකක් දෙන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට මෙන්න මේ site එකේ
ඔටෝ පේ අවුට් ගන්න ඕන නම් එහෙම ඕන කෙනෙක් ඉන්නවා නම් ඔයාලට මෙන්න මෙතන පේන ඇති ඔටෝ පේ අවුට් කියලා අන්න එතන enable කරගෙන තියාගන්න. enable කරලා මෙන්න මෙතන save change කියන තැන ටච් එකක් දෙන්න. හරියටම බලමු කොහොමද මේකේ මුදල් හොයන්නේ කියලා. මම මේකේ home එකට යන්නම්. home එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන ඔයාලගේ account balance එක 0 වෙලා තමයි තියෙන්නේ. එතන 0 වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා PPC ads කියලා තැන. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ ඔයාලට සාමාන්‍යයෙන් ඇඩ් 10ක් 7ක් වගේ තමයි මෙතනින් ඉස්සල්ලාම දෙන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ අනිත් සයිට් වල වගේ ඇඩ් බලලා ඒ කියන්නේ ඇඩ් එක බලාගෙන ප්ලේ එකවල ඉඳලා වෙන පින්තූර අප් ඩවුන් සයිඩ් පින්තූරයක් තෝරන්න කියලා එහෙම කිසිම දෙයක් කරන්න නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙච්චරයි. ඇඩ් එක ටච් කරගෙන ඔන්නෝම බෑක් කරගන්න එක විතරයි. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට ඒ ඇඩ් එක බලපු සල්ලි ඔයාලගේ account balance එකට එකතු වෙලා තියෙනවා. මම ඔයාලට ආසරයක් පෙන්නන්නම්. මෙන්න මේ විදිහට පලරාට පස්සේ මෙන්න මේ විදිහේ ඇඩ් පෙන්නනවා. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ඇඩ් එක ටච් කරගෙන බෑක් කරගන්න එක විතරයි. වෙන කිසිම දෙයක් කරන්න ඕනේ නැහැ. ඇඩ් මේ ඔයාලට බලලා ගොඩක් කළා ඉන්න ඕනේ නැහැ. නිකන් ටච් කරගෙන බෑක් කරගන්න විතරයි තියෙන්නේ. ඒ සල්ලිත් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මගේ account balance එකට එකතු වුණා. ඔයාලට මේකේ වැඩි මුදලක් හොයන්න ඕන නම් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන අප්ඩේට් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න එතෙන්ට යන්න. එතෙන්ට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලගේ පැකේජ් ඔයාලට බයි කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ගෝල්ඩ් පැකේජ් එක $19ක් වෙනවා. ප්ලැටිනම් එක නම් මම බයි කරගත්තේ නෑ. ප්ලැටිනම් එක $49ක් වෙනවා. ඔයාලට මේක ප්ලෑන් එකක් බයි කරනවා නම් ඔයාලට ඔයාලගේ ATM කාඩ් එකක් හරහා මේකේ ප්ලෑන් එකක් බයි කරගන්න පුළුවන්. ඒකේ ගේම් කරලා හරියාලුනේ මම ඔයාලට මගේ ඒ කියන්නේ මම වැඩ කරන account එකට ගිහින් පෙන්නන්නම්. මම මේ සයිට් එක කොච්චර මුදලක් හොයලා තියෙනවද කියලා. ඒ වගේම ඔයාලට පේනවාද මෙන්න මෙතන referral කියලා තැනක්. අන්න එතෙන්ට යන්න. එතෙන්ට ගියාට පස්සේ ඔයාලගේ referral link එක මෙන්න මේ විදිහට පෙන්නනවා. ඔයාලා මේ උඩින්ම තියෙන link එක copy කරගෙන ඔයාලගේ යාළුවා අතට share කරන්න. share කරනවට මෙයාලා ඔයාලට commission එකක් දෙනවා. ඒක නිසා ඒකත් කරන්න අනිවාර්යයෙන් මෙන්න මේ SMS verification කියන එක ඒක අනිවාර්යෙන් කරගන්න. ඔයාලට මෙන්න මෙතන pay out එකක් ඔයාලා ගන්න ගියාම මෙන්න මෙතන තියෙන pay out කියලා අන්න එතෙන්ට යන්න. එතෙන්ට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති minimum pay out එක $50න් කියලා. ඒක නිසා මේක $50ක් වෙනකල් ඔයාලට withdraw කරන්න බෑ. ඔයාලට පේනවා මෙතන pay out method එක තෝරගන්න තියෙනවා. ඔයාලට bank account details ඔයාලා දීලා තියෙනවා නම් ඔයාලට කෙලින්ම මෙතන bank transfer කියන එක දීලා ඔයාලට මෙතනින් withdraw එක ගන්න පුළුවන්. ඒ වගේම PayPal තියෙන කෙනෙක් නම් PayPal ගන්න පුළුවන්. Bitcoin address දීපු කෙනෙක් නම් Bitcoin ගන්න පුළුවන්. ඒක නිසා මේ විදිහට තමයි මේකේ pay out එක ගන්න තියෙන්නේ. මම වැඩ කරන account එකට ගිහින් පෙන්නන්නම්. මම මේකේ කොච්චර මුදලක් හොයලා තියෙනවද කියලා. හරියන්නේ මේක තමයි මම වැඩ කරන account එක. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මම ඔයාලට කිව්වා වගේ මම gold membership එක අප්ඩේට් කරලා තියෙන්නේ.
ඒක මම අප්ඩේට් කරෙත් මේ සයිට් එක 100%ක් ෂුවර් නිසා ඔයාලට පේනත් මම දැනට මේක $29ක ප්‍රමාණයක් හොයලා තියෙනවා. ඔයාලට මේකේ සිල්වර් මෙම්බර්ස් කෙනෙක් විදියට ඔයාලා ඇඩ් වුණාම ඔයාලට ඇඩ් මේකේ අවම දෙන්නේ 10ක් 7ක් ඒ වගේ ප්‍රමාණයක් තමයි දෙන්නේ. ඔයාලට පුළුවන් නම් ඔයාලා මේකේ අප්ඩේට් එකක් කරගන්න. මොකද මේකට හොඳ ඉන්කම් එකක් කරේ යන්න පුළුවන්. ඔයාලට මාස් එකට අඩුම 30000කට වගේ මුදලකට ඔයාලට යන්න පුළුවන්. ඒක නිසා අප්ඩේට් කරාට පස්සේ ඔයාලට දවසකට ඇඩ් 140ක් වගේ ප්‍රමාණයක් දෙනවා. ඊක දවසේ ඇඩ් 120ක් 90ක් ආයෙ කරලා ඇඩ් 140ක් එහෙම ඔයාලට දෙනවා. ඒක නිසා ඒ වගේ ඇඩ් විශාල ප්‍රමාණයක් ඔයාලට හම්බුනොත් ඔයාලට මේකේ දවසකට ලොකු ඉන්කම් එකක් කරගන්න පුළුවන්. $50 කියන එක හොයාගන්න ඔයාලට එච්චර දවසක් යන්නේ නැහැ. මාත් මේ සයිට් එකේ වැඩ පටන්ගෙන දැනට සතියක් වගේ තමයි වෙන්නේ. ඒ සතිය ඇතුළත මම මේ හොයපු ගන්න තමයි මේ මෙතන මේ තියෙන්නේ. ඒ කියන්නේ මම මේ gold membership එක අප්ඩේට් කරේ දැන් දවස් 2කට කලින්. දවස් 5කට කලින් තමයි මම මේක අප්ඩේට් කරේ. ඒක නිසා ඔයාලත් පුළුවන් නම් මේකේ ප්ලෑන් එකක් බයි කරගෙන මේකේ වැඩ කරන්න පටන් ගන්න. අනිවාර්යෙන් මෙන්න මේ රෙෆරල් කියන තැන මේ ලින්ක් එක ඔයාලා ෂෙයා කරන්න ඔයාලගේ යාළුවන් අතරේ ෂෙයා කරලා එයාලව මේ සයිට් එක රෙජිස්ටර් කරගන්න. ඔයාලට ඒකෙන් හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේකේ gold membership එක අප්ඩේට් කරගන්න platinum එක නම් ලංකාවට සපෝට් නෑ මං හිතන්නේ. ඒක නිසා gold membership එක අප්ඩේට් කරගෙන වැඩ කරගන්න referral link එක ෂෙයා කරන්න. referral link එක නම් ලොකු ඉන්කම් එකක් වලට ගන්න බෑ. අනිවාර්යෙන් මේ gold membership එක වල අප්ඩේට් කරගන්න හොඳ ඉන්කම් එකක් කරවලට යන්න පුළුවන්. ඒක නිසා කියන්නේ 100%ක් ෂුවර් කරලා මම මේ සයිට් එක වලට අරන් ඉන්නේ. ඒ වගේම මාත් මේ gold membership එක අප්ඩේට් කරන් ඉන්න නිසායි. හරියන්නේ අද මං ඔයාලට ගෙනාවු වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාන්න යන්න. ඒ වගේම ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. මං ඔයාලට රිප්ලයි කරන්නම්. මොකක් හරි මේ සයිට් එක ගැන ප්‍රශ්නයක් ආවොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයාලට මේ සයිට් එක 100%ක් ෂුවර් කරලා මං අරන් ආවේ. මේකේ විත්ඩ්‍රෝ එකක් ගන්න පුළුවන් නිසා. හරියන්නේ අදට මේ වීඩියෝ එක ඉවරයි. අලුත් ඊමණේ වීඩියෝ එක අපි ආයේ හම්බෙමු. සුබ දවසක් හැමෝටම.